ශුද්ධ වන්තෝනි මුනිදුන්ට කැප කරන ලද කිරිමැටියාගාර දේවස්ථානය ගරු සමන්ත කුරේරා පියතුමන්ගේ අධීක්ෂණයෙන් හා ශ්‍රී ලංකා නාවික හමුදාවේ දායකත්වයෙන් ප්‍රතිසංස්කරණ කටයුතු සිදු කිරීමෙන් අනතුරුව 29 වන සෙනසුරාදා කොළඹ අගරදුගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ සුරතින් ආසිරි ගැන්වීම සිදු කෙරුණා. මෙම දේව මෙහෙයට ගරු පියතුමල්ලා ගරු කන්‍යා සොහොයුරියන් හා මේ සංවාසී ජනතාව සහභාගී වී සිටියා. මේ අවස්ථාවේදී අපි කිරිමැටියාගාර විශ්වවිද්‍යාලය යන සුරු කරනවා. ඒ වගේම අපි සාමාන්‍ය ප්‍රකාශ කරනවා මෙන්න දේව මෙහෙය ඉතාම වාසනක අලංකාර කරලා ඒ ප්‍රතිසංස්කරණය කරලා අද ආශිර්වාද ධර්ම සේවා සභාවට විශේෂයෙන්ම අපේ ගෞරවනීය සමන්ත කුරේරා පියතුමාට මේ ආත්ම ස්තුතිය සහ ගෞරවය දෙනවා. මේ දෙවියන්ට සකස් කරන මේ තරම් විශාල මානසික ගැනීම. ඒ අපි දෙවියන්ට ප්‍රශ්න කරනවා. දෙවියන්ට හරියටම ගමේ මුහුණ දෙවියන් වහන්සේට ගමේ ජනතාව කොයිතරම් දුරට වැඩිද ආදරය කරනවා දෙවියන් වහන්සේ තමන්ගේ ජීවිතයට කොයිතරම් දුරට වැදගත්ද කියලා ඔප්පු කරන්න පුළුවන් වෙන දෙයක් තමයි දේවස්ථානය. ඔය දේවස්ථානයේ තමයි වහන්සේ අප අතර අපේ ගමේ අපේ දේවල් මැද්දේ වැඩ සිටින්නේ. නිසා වහන්සේට වැඩ සිටින්නට අපි ඒ කලයුතු හැම උපහාරාත්මක සකස් කිරීමක් සකස් කර දෙන්නේ. සුදු බයිබලයේ දෙවි කතාවේ සහ නික්මයාම කතාවේ පැහැදිලිව මෝසස් තුමාට දෙවියන් වහන්සේ අනුශාසනා කරනවා. ජෙරුසලම් දේවාලයාව සාධනට පෙර උන්වහන්සේ කුඩාරමක ජීවත් වුණා. ඒ කුඩාරම තුල මණ්ඩලය සකස් කරන්නේ කෙසේද යන පිළිබඳව සුවිශාල අර්ථකථනයක් ඇතිව උන්වහන්සේ විශේෂ පණිවිඩයක් උත්තර දෙනවා. ඔවුන්ගේ ජනතාව සියලු දෙනාම වගේ ජීවත් වුණේ කාන්තාවේ කුඩාරම. නමුත් දෙවියන් වහන්සේ වැඩ සිටින කුඩාරම ඔහුගේ කුඩාරම මැද්දේ තිබුණේ. ඒ කුඩාරම සකස් කරන්නට විශේෂ ඒ උන්වහන්සේට අවශ්‍ය විදිහට සකස් කිරීම සඳහා අවශ්‍ය අනුශාසනා ඒ සියල්ලම ඒ මෝසස් කුමාරට දුන්නු බව නිත්‍යයන් පොතේ පැහැදිලිවම සඳහන් කරලා තිබෙනවා. එන්න මේ විදිහට හදන්නට ඕනේ මහා වැඩ සිටින ස්ථානයේ මේ විදිහට ඒවා අලංකාර කරන්නට ඕනේ ආදී වශයෙන් සියල්ලම විස්තර කරලා තියෙනවා. ඒ දෙවියන්
වහන්සේ වැඩ සිටින ස්ථානයේ ඉතාමත්ම උත්කෘෂ්ඨ ස්ථානයක් ලෙස ඊශ්‍රායල් ජනතාව සාකච්ඡා කළා. මොසෙස් තුමා නිතර දේවස්ථානයට ගියා කියලා සඳහන් වෙනවා. දේවස්ථානයේ මේ කුඩාරට ගියා. කුඩාරට ගිහින් කුඩාරේදී දෙවියන් වහන්සේ සමග සංවාදයේ යෙදුණා කියලා සඳහන් වෙනවා. සුදුවේ. ඒ වගේම නවගිවිසුම පෙර ඊශ්‍රායල් ජනතාව ඇවිල්ලා සුදෝ දේශයේ පදිංචි වුණාට පස්සේ සොලොමන් රජතුමාගේ කාලයේදී දේවමාලිගාව ජෙරුසලමේදී සකස් කරන්නට යෙදුන බව සම්පූර්ණයෙන්ම රාජාවලිය සහ ගණන් කතාවේ පැහැදිලිව සඳහන් වෙනවා. ගණන් කතාවේ තියෙනවා මේ දේවවලට ඇතුළු කෙරෙහි තියෙනවා. ඒකෝ මේ දෙවියන් වහන්සේ වැඩ සිටින ස්ථානය ඉතා වැදගත් අත්දැකීමක් ලෙස ජනතාවට කිව්ව වෙනවා. ඒ නිසා මම සතුටු වෙනවා මේ පිළිතුරට සමාජ ක්‍රීඩාවේදී මම ආවොස්තුතිය දෙදෙසේකම ඒකවලට සමාන වෙනවා නැත්නම් මාසේ තාම ආයෙවත් ඉතින් මාසේ අදලා මාසේ කියලා ආර්යෝගී අවශ්‍ය ප්‍රතිපාදන සහයෝගය අනිසියට තුනක්. ඉතින් මේ දෙවියන්ට ඔබට උදේලා ඉනිසා ආශිර්වාදයක් ලැබෙනවා. දෙවියන්ට දුර දෙවියන් වහන්සේ වැඩ සිටින නිසා නිතරම දෙවියන්ට එන්නට පුළුවන්. දෙවියන්ට ඔබගේ ජීවිතේ කේන්ද්‍ර ස්ථානය කරගන්න. දෙවියන් වහන්සේ ළඟට ඇරගෙන ආගේවවට අපි අනුරෝණිය අපේ ජීවිතේ දුක් කරදර වේදනා ආදී පැමිණෙනකොට උන්වහන්සේ කාර්යය. මම කියන කතාව දෙවියන්ට හරියට ටිකක් ගමේ මුණ වගේ තියෙනවා. ගමේ මුණ ලස්සන තියෙන්නේ නේද? එහෙමනම් පල්ලියක් ලස්සන තියෙනවා. ලැබුගේ තියෙනවම දීර්ඝමාගේ මුණ වගේ. දීර්ඝමාගේ මුණ ලස්සන තියෙනවා. ඒක ලැබුගේ ලස්සන තියෙන්නේ. ඉතින් ගමේ මුණ තියෙනවා දේවස්ථාන. අද අපි කියවන්නේ වෙන විශේෂ පාඩයක්. වැදගත් විශේෂ පාඩයක්. ඒ කතාවේ තියෙන්නේ දෙවියන් වහන්සේ කොච්චර තරම් දුරට අපිට අනුකම්පා කරනවද කියන්නේ. උන්වහන්සේ ආදරණීය පියෙක් ලෙස අර ප්‍රමාණයේ තියෙන නාස්තිකාර පුත්‍රයා තියාගේ දේවල සේරම විනාශ කරලා නාස්ති කරලා කිසිම සැලකිල්ලක් ගෞරවයක් ඒ ආගේ තියාට දක්වන්නේ නැතුව ඒ සියල්ලම ඉවර කරගත්තට පස්සේ ඌරන්ට දෙන කෑම කකා ඉන්නකොට සිහි කල්පනාව ඇවිල්ලා තමන්ගේ තියා වෙන හැරී ආපු බව විස්තර කරනවා. ඉතින් හැරී එන්නට ඉස්සෙල්ලා මේ තියා මේ දරුවා එනතුරු බලාගෙන හිටියා කියලා මම දෙවියන් වහන්සේ අන්නේ ඒ වගේ පියෙක් කියලා අපිට ආදරය කරන අපි නැවත අපේ මනුෂ්‍යත්වයේ ඇති අනුපාතකම් නිසා දුර්වලකම් නිසා පාපයට මරණේ පරිවේග වලට ගොදුරු වෙන තීරණ ගත්තා. නැවත අපි ඒන් මිදී සාධාරණ සහයුක්තිය ඒ වගේම සමාජයේ සියලු දෙනාම ප්‍රිය ජනකවන ජීවිතයක් ගත කරන්න දෙවියන් වහන්සේට සතුට වෙන ජීවිතයක් ගත කරන්නට අපිට නැවත අවස්ථාව ලබා දෙමින් උන්වහන්සේ අපේ එළතුරු බලාගෙන ඉන්නවා කියන එක තමයි ඒ උපමාන කාලෙන් යේසුස් වහන්සේ අපිට පැහැදිලි කරලා දුන්නේ ඒ කියන්නේ නාස්තිකාර පුත්‍රයාගේ කතාව. ඒතකොට මේ පුත්‍රයා මගදිගට එනකොට මේ පියා මගදිගට ගිහිල්ලා බලාගෙන හිටියා. ඒ පුත්‍රයා එළතුරු බලාගෙන හිටියා කියන්නේ ආකාරයේ තුල අපිට දකින්න ලැබෙන්නේ දෙවියන් වහන්සේ අපි එනතුරු බලාගෙන ඉන්නවා නෙවෙයි. උන්වහන්සේ අපි එනතුරු අපි අපට මුණ දෙන්න ඉදිරියට අප සමග එකතු වෙලා
අපේ ජීවිතයේ නැවත වරක් සකස් කරන්නට අපට සහයෝගය දෙන්න බලාගෙන ඉන්නවා කියන එක තමයි සටහන් වෙලා තියෙන්නේ. ආදරණීය සහෝදර සහෝදරියනි, සුද්ධෝත්තම ෆ්‍රැන්සිස් පාප් වහන්සේ මෙන්න මෙහෙම කියනවා උන්වහන්සේ විශේෂ විශ්ලේෂණයක අපොස්තලික අනුශාසනා පත්‍රයක එවැන්ජේලික් ගෞරවයෙන් කියන අනුශාසනා. උන්වහන්සේ කියනවා the great danger in today's world other ලෝකයේ තියෙන ප්‍රධානම දේ මොකද්ද? pervaded as it is by consumerism. පරිභෝජනවාදය අහුවෙලා. The desolation and anguish born of population get covetous heart. ඒ කියන්නේ තමන්ගේ හැදෑරීම සහ පෙරේතකම තමන් වටා බොහෝ දේ එකතු කර ගැනීම තියෙන ආශාව. ඒ නිසා හෘද සාක්ෂිය මොටලේ තියෙන මාර්ග පරිච්ඡේදය මේ සමාජයේ තුල තියෙනවා කියන පාඩක. Great danger in today's world. තියෙන ලෝකේ භයානක තත්ත්වය මේකයි. පරිභෝජනවාදය. ඒ නිසා අපේ ආධ්‍යාත්මික ජීවිතය මෙලගෙනම විද්‍යාව බවට පත් වෙලා තියෙනවා. එක්කෝ අපි ආධ්‍යාත්මික ජීවිතය ගත කරන්නේ පරිවර්තනයකින් තොර ආධ්‍යාත්මික ජීවිතය. ඒ කියන්නේ අපි කරගෙන යන පාප ඔක්කොම කරගෙන යන ගමන් බොරු කරන්නේ අපි දෙවියන් වහන්සේ මුලා කරන්නට පුළුවන් කියලා කාරණය. අපි උන්වහන්සේට වන්දනාමාන කරන්නට යාඥා කරමින් භක්තිවේදවලට සහභාගී වෙමින් අපි ඒ යුතුයකම් ඉෂ්ට කරනවා. අනිත් පැත්තෙන් අපි දේව කැමැත්ත පිටුපාන දෙවියන් වහන්සේට ආදරය කරද්දී අපිට බැහැ උන්වහන්සේගේ කැමැත්ත පිටුපාන. දෙවියන් වහන්සේට අපි ආදරය කරනවා කියන්නේ ආදරණීය සහෝදරවරුනි, උන්වහන්සේගේ කැමැත්ත ඉටු කිරීමට සහ උන්වහන්සේගේ ප්‍රශංසාව ගෙන දෙන ආකාරයෙන් ජීවත් වීම තමයි ආදරය කරනවා දෙවියන්. ඒ නිසා ඒක අපි තෝරා ගන්න යුතුයි. අද සමාජයේ තුළ මනුෂ්‍ය සමාජයේ තුළ ලෝකයේ වටාම පැතිරිලා තියෙන මේ පරිභෝජනවාදය. පරිභෝජනවාදය කියන්නේ මොකක්ද? ද්‍රව්‍යමය දේවල් වලට මාරු වීම. ද්‍රව්‍යමය දේවල් වලට මාරු වීම. සැප සම්පත්, ශරීරයට අවශ්‍ය දේවල් පිළිබඳ කැදරන තුළ අපි ජීවත් වෙන ජීවිතය. ඒ නිසා අපිට අවශ්‍ය ප්‍රමාණයට වඩා යම් දේවල් සපයා ගැනීමට තියෙන ආශාව. පොඩ්ඩක් හරි දැනුනොත් අපි ඒකෙන් සෑහීමකටපත් වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය ප්‍රමාණය විතරක් පාවිච්චි කරන්නට පුළුවන් වෙන්නේ නැහැ. අපි ප්‍රමාණය ඉක්මවා ඒ දේවල් පාවිච්චි කරන්නට පුළුවන් වුණාම කැදරකම සහ ඒ ජීවිතය අපි අඳුරු කර ගැනීම ප්‍රවාහයට ගමන් කරනවා. ඒ ජීවිතේ කියනවා නැතුව යනවා. ඒ නිසා අපි පුදුමතරම් දේවල් අපිට රැස් කරගන්න. දැන් බලන්න අපි එක උදාහරණයක් ගමු. අපි සුපර් මාකට් කියලා තියෙනවා ලංකාවේ තියෙන ඉස්සර තිබුණා කරන්නේ උදලාගේ කඩේ දැන් තියෙන සුපර් මාකට්. උදලාගේ සුපර් මාකට් එකේ ගියාම කාර්යයක් ගන්න අපිලා මේ කාර්යය වෙන්නේ උඩට ගියාම අවශ්‍ය දේ හැමදේම පුළුවන් තරම් දාගන්න. සාරිකා ඥානින් කියනවා දාවිදි වෙලා ඔය ගෙදරට ගෙනලා ෆ්‍රිජ් එක ඇතුළේ දාන්න. ඉතින් ඒක කාර්යයක් නේද ඒක ෆ්‍රිජ් එකේ පාවිච්චි කරනවා. මේන දිවර්තනය ඉන්නවා මේ සමාන. සමානට අවශ්‍ය ප්‍රමාණයට වඩා එක්රැස් කර තබා ගැනීමේ කැදර මේකට පහළ වී ඒක මහසුයි. ධානයේ පාස් වෙනදී අපි ඉන්න දිවර්තන වෙලාවක් තියෙනවා. ඒක මුදලා ආන්තරික දියක ගායන පුරාපතයේදී ඔරවිදියේ සාධි ගායන යෑම තුළ කොයිතරම් දේවල් නම් මේ රටේ අපේ සිද්ධ වෙලා තියෙනවා. අපි මේ පහුගිය අවුරුදු 10 15 20 30 මේ රටට උනේ මොකක්ද? මේ රටට උනේ නීතියක් කියලා එකක් තිබුණා. නෑ නීතියක් කියලා එකක් නැත්තේ. බලවතුන්ට ඕනේ විදිහට නීතිය අධිකරණය කරන්න පුළුවන්. නීතිය පාවිච්චි කරන්න උත්සාහ කරනවා බලවතුන්ට ඕනේ විදිහට. එහෙම නැත්නම්
කරනවා ඒක මම කියන්නේ පෙරේත. බලන්න සමහර අය කරන දේවල් මේ සමහර අය පඩි දෙක තුනක් කරනවා. තමන් කරන සේවයට ජනතා සේවයට ඇවිල්ලා ඉන්න කියලා ඉවරලා පඩි දෙක තුනක් කරනවා. මේක පඩි උත්තර ගන්න අතරින් පඩි උත්තර. සල්ලි මාර්ගය. අමරණ කඩා සල්ලි වලින් බැංකු account එක පුරවා ගන්න උත්සාහය. මේ වුණොත් පෙට්ටිය දාලා ගන්න කිසි කෙනෙකුට පෙට්ටිය දාලා ගන්න බෑනේ. මම දැන් තරකට පෙට්ටිය කිසි දෙයක් ගෙනියන්න බෑ. මම ඒක දීසම සේවය කරන කාලේ ඕන එක මාසෙක කරනවා. ඉතින් මට කිව්වා ඇවිල්ලා නිය දෙන්සා කරන්න ගෙදර ඊට පස්සේ පාවිලා. ඉතින් මම ගෙදර ගිහිල්ලා නිය දෙන්සා කරන්න යනකොට ඕනේ ආයේ මොනවා හොඳට විලාස තියෙන්නේ අරනවා. අද පණිනවා වලට පණිනවා කියලා නෑරෙනවා. මොකද ඒ ජීවිත වැඩ නෑ කිකේ අපුලට. ඉතින් මේක නමක් කියලා මම වුණාට දේවනේ කරන්න ඉඩ දෙන්න. දේවනේ කරලා වෙන්නේ මොහොතේ කියලා කිව්වම මෙයා ඉන්නේ නැහිලා අරවන්සයාගේ නිවිදේ තිබ්බ මුදලවලට ඒක වගේ කියන්නේ නැහැ ඒක ආදරේ කියන්නේ ඒක කරලා කිසි දෙයක් කරන්නේ නැහැ මේ ලෝකේ අපි යථාර්ථයේ ඒක නක්නවයි ඉපදෙන්නේ නක්නවයි නැතුව කිසි දෙයක් නැතුවමයි යන්නේ මේ අපේ ජීවිතේ අනේ නිසා මොනවද අපේ ජීවිතේ වැදගත්කම සහ වටිනාකම තියෙන්නේ ආදරණීය සහෝදර සහෝදරියන් මොකේද තියෙන්නේ දිව්‍යයන් වහන්සේට ප්‍රසන්න වෙන ආකාරයට තමන්ගේ ජීවිතය ගත කිරීම සතුට බුද්ධ විදිහේ එපයි කියලා කියනවා නෙවෙයි නමුත් වැරදි මාර්ගවලින් සතුට බුද්ධ විදිහේ යන්නේ වැරදි පාඩේ ආවේ කියන කර සමාජයේ හැමතැනම පැතිරිලා තියෙනවා ලොකු ඇයි පටන් ගන්නවා පොඩි ඇයි එනවා ඔක්කොම අලම කරලා තියෙන්නේ අනේ වගේ දූෂිත වැඩ. ඒක වෙන අපිට ආකාරන ඕනේ නෑ මෙතන දේශපාලන දේශනාවක් නෙමෙයි මම දෙන්නේ. නමුත් මේක පැහැදිලි කරන්න. මේ මානසික දුර්වලකම් තුළ අපේ රට විනාශ වුණා. ඒ වගේම අපේ පෞද්ගලික ජීවිතය විනාශ වෙනවා. ඒ බලන්න පෞද්ගලික සාමය ගත්තොත් එහෙම ස්වාමි පුරුෂයා සහ භාර්යාව අතර තියෙන සම්බන්ධතාවයේ විශ්වාසනීයත්වය කැපවීම දරුවන් ලබා ගැනීමට සහ දරුවන් ආරක්ෂා කිරීමට තියෙන ආදරය ආශාව මේ වටිනාකම ඔක්කොම වගේ සමාජයේ බැහැරගෙන යන කාර්යයක් අපි ජීවත් වෙන්නේ. එහෙම ජීවත් වෙලා මොකක්ද අපේ ජීවිතයේ අර්ථය? ස්වාමීන් වහන්සේ අපිට කියන්නේ නෙමෙයි. ලස්සනට ජීවත් වෙන්නේ. උන්වහන්සේ කවදාකවත් අපේ ජීවිතේ විනාශය කරා යන්න කැමති නෑ. ඒ නිසා තමයි උන්වහන්සේගේ ඒකම පුත්‍රයාණන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේව මේ ලෝකයට එන්නේ අපිට ගැළවීමේ පාර පෙන්වන්න දෙන්නේ. ඒ නිසා තමයි උන්වහන්සේ කුරුසේ අපේ ජීවිතේ පූජා කරන්නේ. මේ චතුරාර්ය කාර්යය අපි මෙහි කරන්නේ උන්වහන්සේගේ ඒ ආදරය පිළිබඳව. කුරුසේ මත තමන් වහන්සේගේ ජීවිතේ යාගය කරපු ආදරය පිළිබඳව. ඉතින් ස්වාමීන් වහන්සේට අපිට මේ ලබා ගන්න පුළුවන් ආශිර්වාදය මොකක්ද? අපේ අතින් වැඩ සිද්ධ වෙනවා. අපි යක්ෂයාගේ බලවේගයට යට වෙන වෙලාවල මොනතරම් තියෙනවා අපේ ජීවිතේ තුළ. එහෙමනම් මොකක්ද අපි කරන්න ඕනේ? අපි ප්‍රසාද නිදානයක් තියෙනවා සභාව තුළ පාපුච්චාරණය කියලා. අපි පාපුච්චාරණය කරන්න නිතරම යන්න ඕනේ. පාපුච්චාරණය කියන්නේ හරියට නිකන් මේ පරිලි අපිට දුවද කියලා ලස්සන තීන්දුව දාලා විසඳු කෙරුවා. සම්පූර්ණයෙන්ම අනුදෙම කෙරුවා වගේ ජීවිතයේ අතුලාන්තයේ විසඳු කරගෙන ඉන්නේ අවස්ථාව. අද පාපුච්චාරණයට යන්නේ කී දෙනා පාපුච්චාරණය අසන්නට ඕනේ. ඒ තුමන්ලාගේ මානිකරට ඉල්ලා සිටින්නේ දේවදත්තතාවගේ කවුරුහරි ඇවිල්ලා පාපුච්චාරණය කරන්න ඕනේ කියලා කිව්වොත් වෙන මොනවා කරලා ඒක කරන්න ඕනේ. මොකද ඒ නැත්තා උපදාගේ ඉන්නේ සිත් හැරීමක ප්‍රතිඵලයක් නිසා. Dr. Francis Parkman again in the name. Let me say this once more. In the name of never God never tires of forgiving us. Divyan Mahansi Mahansi at the end of it. අපිට සමාව දී මහන්සි වෙන්නේ නැහැ.
We are the ones who tired of seeking His mercy. අපිට තමයි මානසික දැනෙන්නේ මානසික සමාවෙන්නේ. එහෙනම් අපි ඒක දැනගන්න නැහැ මානසික සමාවෙන්නේ. උච්ච පෞකේවා යන්නේ ඊළඟ මානසික සමාවෙන්නේ අද මේ අපි ජීවන් දින සුවිශේෂ පාඩේ පැහැදිලිව ස්වාමීන් වහන්සේ කිව්ව මොකක්ද? නාස්තිකා පුත්‍රයාගේ දුර්මාර්ගයේ මොන වරදකටවත් මොන පාපයකටවත් ස්වාමීන් වහන්සේ සමාව නොදීන්නේ නැහැ. ඒ නිසා මේක අපි ලැබෙන තියෙන උතුම් ප්‍රසාදය ගන්න උතුම් අවස්ථාව ජීවිතයේ පිරිසිදු කරගෙන නැවත ජීවිත ගමන ආරම්භ කරන්න. දෙවියන් වහන්සේ තුළ ආදරේ ජීවිතය හදාගන්න. මොකද ජීවිතයේ කොහොම කෙටි අවුරුදු 70යි 80යි වැඩි වුණොත් 100. ඊට පස්සේ ඉවරයි. ඊට පස්සේ තියෙන අතරරියක නේද? ඒක අපි ඇස්සේ මාත් ඇතුළ අතරරියක. දැන් කොච්චර දැක්කොත් කොච්චර සල්ලිපනානේ කුකේක කොච්චර බලවන්ත වුණා. අන්තිමේදී මේ ජීවිතේ මේ අපේ රටේ ඉන්න නායකයෝ ඒක තේරුම් ගන්නවා නම් මොන විදිහට හැසිරෙන්නේ. හරියට නිකන් ඒගොල්ලෝ සදාකාලයක් ඉන්න ආපු අය වගේ හැසිරලා තියෙනවා. දැන් කවුගේ කාලේ වෙච්ච දේවල් වෙලා තියෙන දේවල් ලයිස්ට්වල තියෙනවා කියලාගෙන යනකොට අපිරියන්නේ මේ අපේ නායකයෝ මේ හැසිරුනේ. මේ රටේ ශ්‍රී ලංකා දේශයේ සාපේ තමයි අපිට මේ රටට සැබවින්ම ආදරය සැබවින්ම ආනන්ද සැබවින්ම දේශය ගොඩනගන්නට සොයම් පරිත්‍යාගයෙන් කැපවුණ නායකයෝ ඉන්නේ බොහෝම ටිකද. වැඩි හරියක් ඉතියේ තමන්ගේ පවුල ආරක්ෂා කරන්න. සමහර අය තමන්ගේ පවුලේ නෑදෑ පරපුරට රස්සාව කරනවා. අපි මේ මානසික ආරම්භයේ සමන් දීලා